මේ අහන්නකෝ. ඔයාගේ මේ ජීවිතය කියන චාරිකාවේදී ඔයාට නොයෙකුත් අත්දැකීම් වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා නේද? ඔයාට ඒ වගේ මොහොතකදී ඔයාගේ ජීවිතයම අත්හරින්න හිතෙනවා නේද? ඔයා ඇති වෙන්න ජීවිතය විඳවලා තියෙනවා නේද? ඔයා හරිම බයයි නේද? ඒ වගේ ජීවිතයක් ආයෙත් විඳින්න සිද්ධ වේවිද කියලා. ඔයා දන්නවද විඳවීම තමයි දවසක ඔයාගේ ජීවිතයම ජයගන්නේ කියලා. ඉතින් ඒ ඔයා ජීවිතය ගැන කවදාවත් වැරදි විදිහට හිතන්න එපා. ඔයා වැටෙන්න වැටෙන්න තමයි ඔයා ශක්තිමත් වෙලා ආයෙමත් නැගිටින්නේ කියලා හිතන්න ඕන. ඉතින් ඔයා තව ටික කාලයක් ඔයාගේ හිත ශක්තිමත් කරගන්න උත්සාහ ගන්න. ඔයාගේ අරමුණ කරා යන්න ඔයාට කවදාවත් වරදින්නේ නෑ. ආදරණීය ලෙස ජීවත් වෙන්න උත්සාහ කරන්න. ආදරෙයි හැමදාමත් ජය වේවා.